ඔව් දුවේ පුතේ අද සිකුරාදා අද ඉතාමත්ම සතුට හිතෙන සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා අපේ පැය ඔයාලා ඉතාම ආදරෙන් බලාගෙන ඉන්න මොහොත ඉතින් ඒ නිසා අපි දන්නවා සිකුරාදා හවස චිත්‍රයට කැමති චිත්‍රයට ලැබී ආසාවක් තියෙන දුවල පුතාලා විශේෂයෙන්ම මේ වැඩසටහන බලාගෙන ඉන්නවා ඉතින් අද දවසේ අපි මොකද්ද කරන්නේ මා සතුව තියෙනවා දැන් මගේ මේ සුඩ මේ වගේ කොලයක් පැස්ටල් මාධ්‍ය පාට පෙට්ටියක් තියෙනවා. ඉතින් අපි කව පොඩි පොඩි වෙනස්කම් සහිතව අපි කරනවා. අද දවසේ මට හිතුණා මෙන්න මේ වගේ එකක් කරන්න කියලා. ටිකක් අපිට වේගෙන් ඒක ඇඳ ගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. මෙතන තියෙනවා කොළ සහිත පඳුරක්. ඉතින් මේක වැඩිපුරම භාවිතා කරන වර්ණ මොනවද කියලා අපි බලමු. ඇඳගෙන යනකොට ඔයාලා මේ වගේ පුංචි පුංචි අත්හදා බැලීම් කිරීම තුළ තමයි ඔයාලට මේ વિષය ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. බලමු මම මොනවද ගන්න පාට එක මිශ්‍ර කරගන්නේ කොහොමද? මුලින්ම ගන්න වර්ණ මොනවද? අවසන් කරන්නේ මොන වගේ වර්ණකින්ද කියලා ඔයාලට මේක බලාගෙන ඉන්නකොට තේරෙවි. ඒක මං හිතන්නේ මොන වගේ වයස් කාණ්ඩයේ දරුවෙකුට වුණත් වැදගත් වෙයි කියලා මා විශ්වාස කරනවා. හරි. එහෙනම් මම දැන් මේක ආරම්භ කරනවා.
ඔව් දුවේ පුතේ දැන් ඔයාලට හොඳින්ම පේනවා අපි නිමා කරාට පස්සේ මොන වගේ එකක්ද තියෙන්නේ කියලා. මේක ටිකක් හොඳ සරුවට වැදිනු පඳුරක් කොළ සහිත පඳුරක්. එතකොට අපි මෙහිදී භාවිතා කරේ ලා කොළ සාමාන්‍ය මට්ටමේ කොළ ඊළඟට කළු මිශ්‍ර කොළ ඊළඟට කහපාට පොඩ්ඩකුත් මිශ්‍ර වෙලා තියෙනවා. ඊළඟට කළු කියන වර්ණය. දැන් එතකොට මේකදී කළු කියන වර්ණය කොච්චර වැදගත් වුණාද කියන එක ඔයාලට හොඳටම පේනවා. කොළ පාට අතරේ කළු මිශ්‍රණය සංගවාගෙන තමයි ඒ වර්ණය තබලා තියෙන්නේ. එතකොට මෙහි තියෙන්නේ අඳුර පෙන්වන්න ගොඩක් වෙලාවට තද කොළ සහ කළු කියන වර්ණය මිශ්‍ර කරා කියන එක හොඳටම පේනවා. දැන් මේකේ මේ කොළ යට තියෙන අඳුර එමෙතන් තව තියෙන පඳුරු සහිත ගස් ඒව පවා ඒ තියෙන පැස්ටල් කොළ කියන වර්ණයෙන් තමයි කළු වර්ණයෙන් තමයි මතකල. දැන් මෙහිදී පැන්සල භාවිතයට වඩා නිකන් බොහොම නිදහසේ ඇඳපු සරල චිත්‍රයක්. එතනදී ඔයාලට පේනවා හොඳටම පරිසරයේ ගස් කොළන් තියෙන තැනක ඔයගේ හොඳට බලන්න අර කළු අඳුර යට නිතරම පවතින දෙයක්. එතකොට ඒ චිත්‍රයේ තියෙන ඝනත්වය ගැඹුර හොඳට මතු කරගන්න පුළුවන්. මං හිතනවා දුවල පුතාලට මේක ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන් කාරණාවක් කියලා. ඔව් අද දවසේ අපි බලමු කවුද ඉස්සෙල්ලම මොන පළාතෙන්ද අපේ පැයට චිත්‍රයක් එවලා තියෙන්නේ කියලා. ඔව් අවුරුදු 7ක පුතෙක් දන්කොටුවේ ඉඳලා අපිට චිත්‍රයක් එවනවා මෙද්දිනු පුතා. ඔව් මෙද්දිනු තමයි අපිට අද ඉස්සෙල්ලම චිත්‍රයක් එවන්නේ. මේ ඔබ දකින්නේ දුවේ පුතේ මෙද්දිනුගේ චිත්‍රය. එයා ඇඳලා තියෙන බොහොම නිල් පැහැයෙන් යුතු පරිසරයක නිල් පාට මල් පිපුණු එතකොට අර අපි දන්නවා සුලම් විදුලියෙන් සුලම් බලයෙන් විදුලිය නිපදන එහෙම එහෙකුත් තියෙනවා. මෙතන එක තැනක අර ලොකු හුලම් පෙත්තක් වගේ එකක් කැරකෙනවා. බොහොම පැහැදිලි අහසක් බොහොම නිල් පාට තමයි මෙයා පසුබිමට භාවිතා කරලා තියෙන්නේ. මං හිතන්නේ ටිකක් අපි දකින පරිසරයකට වඩා වෙනස් විදිහේ හැඩතලයක් හිතේ මවාගෙන තමයි මේ පුතා චිත්‍රය ඇඳලා තියෙන්නේ. මේකේ තියෙන විශේෂය තමයි අපි දන්නවා අර විදුලිය නිපදවන සුළං බලයෙන් ක්‍රියා කරන සමහර ප්‍රදේශවල එහෙම ඒවා නිර්මාණය කරලා තියෙන එවැනි එකක් මතකයේ තබාගෙන තමයි මේ පුතා මේ චිත්‍රය ඇඳලා තියෙන්නේ. මං හිතන්නේ ටිකක් අලුත් විදියට තමන් පරිසරයෙන් දැකපු එකක් තමයි මේ සැලසුම් කරගෙන තියෙන්නේ. ඒ චිත්‍රයේ පුරාවටම ඒ තියෙන විශේෂ හැඩය ඔහු මතු කරගන්න උත්සාහය විශේෂයි. ඈත ඈත කොළපාට කැලෑවක් පෙන්වන්නේ නැහැ. ඈතින් පෙන්නවා නිල් පාට පරිසරයක් පුංචි ලඳු කැලෑවක් වගේ. ඒ කියන්නේ අවකාශයේ බොහොම නිදහස් තැනක තමයි මේ සුළං කැරකැවෙන නිර්මාණයත් ඔහු මතකයේ තබන් ඇඳලා තියෙන ලස්සනයි පුතේ චිත්‍රය මෙද්දිනු. අපි ඔයාට සුබ ප්‍රාර්ථනා ගෙන එනවා. ඔව් අපි දැන් ඊරියගොල්ල පැත්තට යනවා. ඊරියගොල්ල පැත්තින්දලා අවුරුදු 12ක දියණියක් තමයි චමල්සා. ඔන්න චමල්සා ඇඳපු චිත්‍රය අපි බලනවා. ඔව් දියසායම් මාධ්‍යයේ චිත්‍රයක් හැටියට තමයි චමල්සා දුව මේ චිත්‍රය ඇඳලා තියෙන්නේ. මං හිතන පුතේ අවුරුදු 12ක දුවක් හැටියට ඔබ දියසායම් මාධ්‍ය භාවිතා කරන විදිය ඒ අපූරු හැඩතල වර්ණ මිශ්‍රවීම යම්කිසි මට්ටමකට ඔයා ගත්ත උත්සාහය හොඳින්ම පේනවා. ඒ කියන්නේ ලා වර්ණයට ටික ටික තද වර්ණ භාවිතා කරලා වර්ණ හදාගත්ත විදිය පවා යම්කිසි මට්ටමක ඔබගේ දකින දියුණුවක් මේ චිත්‍රය පුරාවට පෙනෙනවා. මං හිතන්නේ ඔබ පුතේ චිත්‍ර විෂයක් හැටියට හදාරනු ඇති. ඒකයි යම්කිසි මට්ටමක තමන්ගේ ඒ උපක්‍රම නිර්මාණාත්මක හැඩ භාවිතා කරලා තින්නේ. ලස්සන චිත්‍රයක් පුතේ සුබ ප්‍රාර්ථනා ගෙන එනවා. තිසුමිදුව අවුරුදු 7යි. ගාල්ලේ ඉඳලා තමයි තිසුමිදුව මේ චිත්‍රය අපිට එවන්නේ. ඔන්න තිසුමි ඔයාගේ චිත්‍රයත් අපි අපේ පැය තුල පෙන්නවා. ඔව් මොකද්ද තිසුමිය ඇඳලා තියෙන්නේ? ඔව් ගැඹුරු මුහුදක හරි නොගැඹුරු මුහුදක වුණත්
ඔය මොන වගේ ගැඹුරක් තිබුණත් ලස්සනට මාළු ඊටාම සතුටින් ජීවත් වෙන විදිය සහ ඊටාම ලස්සන විදියේ හැඩ සහිත වර්ණ සහිත මාළු රංචුවක් ඇය මුහුද යට පෙන්වලා තියෙනවා. ඊළඟට මුහුදු අශ්වයන් පවා ඇය පෙන්වනවා. ඊළඟට වර්ණ භාවිතා කිරීම ලා නිල් පාට මුහුදේ තියෙන වර්ණ, ඊළඟට මුහුදු ජලජ සාක පවා යම් කිසි මට්ටමක පෙන්වන්න ගත්ත උත්සාහය ඇය හරියටම ඒ චිත්‍රය සජීවී දැකපු ක්‍රමවේදයක්. එන්නේ වගේ මට්ටමක චිත්‍රයක තියෙන සැලසුමක් තමයි තියෙන්නේ. ඇය ටිකක් ලොකු බලාපොරොත්තු සහිතව මේක හොඳම චිත්‍රයක්. ඔව්, දුවේ තුසුමි මේ චිත්‍රය ඇත්තටම හොඳමයි, ඇත්තටම ලස්සනයි. අපි ඔබටත් සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඊළඟට අපිට චිත්‍රයක් එවනවා සස්මිදුව අවුරුදු 7 ගාල්ලේ ඉඳලා. ඔව්, සස්මි මොකද්ද පෙන්වන්නේ? ඔව්, සස්මි පෙන්වන්නේත් ඉර ඉතාමත්ම සතුටින් බලන් ඉන්නවා මාළුවෙක් තමයි. ටිකක් මුහුදෙන් උඩට ඇවිල්ලා ඉර දිහා මාළුවෙක් බලන් ඉන්න අපූර්ව තමයි මේ චිත්‍රයෙන් සස්මි පෙන්වන්නේ. මාළුවා ඉන්නේ බොහොම නිදහස් අවකාශයක. ඒ කියන්නේ අහස උසට ටිකක් පුංචි පැන්නුමක්, එහෙම නැත්නම් ඉහළට අහස දිහා බලාගෙන ඉන්නවා ඉර දිහා මාළුවෙක් වතුරේ ඉඳලා උඩට පැනලා. එතකොට මේකත් ටිකක් වෙනස්. වතුරේ ඉඳලා හිතුණාද අහස බලන්න කියලා පුංචි දරුවන්ට එහෙම සිද්ධියක් මතක් වෙන්නත් ඇති. පුංචි කතන්දරයක් මේකෙත් ඇති. සස්මි අවුරුදු 7. එතකොට අවුරුදු 7ක දියණියකට යම්කිසි ඒ වගේ සිතුවිල්ලකුත් පහළ වෙන්නට පුළුවන්. මේ චිත්‍රය පුරාවට එවැනි සිද්ධියක් මට මෙවි පේනවා. ලස්සනයි දුවේ චිත්‍රය. අපි ඔයාටත් සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔව්, අපිට දැන් චිත්‍රයක් එවලා තියෙනවා මෝස්තරයක්. උණුමුල්ලේ ඉඳලා අවුරුදු 12ක දියණියක් තසුනි දුව. ඔව්, තසුනි, ඔයාගේ මෝස්තරය ලස්සනයි. බැයි මෝස්තරේ ඔබ පසුබිමට වර්ණ කීපයක් යොදලා තියෙනවා. සමහර වර්ණ මේ මෝස්තරේ තියෙන මල ඉදිරියට දැනින්නත් පසුපසට යන්නත් දකින්න කෙනාට ඒ පසුබිමේ වර්ණ හේතු වෙලා තියෙනවා. දැන් රතු දාපු පසුබිමේ කොටස මල් ගොඩක් ඉස්සරහට පේනවා. අර ලා රෝස දාපු පසුබිමේ මල් පෙති වලට රෝස දාපු නිසා ඒක ටිකක් ඇතුළට ගියපු ගතියක් තමයි තියෙන්නේ. ඒ නිසා තසුනි, මෝස්තර අඳිනකොට අපි හිතන්න ඕන එක තමයි පසුබිම් වර්ණය, විශේෂයෙන්ම ඒ මෝස්තරයේ තියෙන චිත්‍රය. මොන හරි වැඩි වශයෙන් ඇඳපු දේ ඉදිරියට පේන්න මෙන්න මෙවැනි වර්ණයක් දැම්මත් හොඳයි කියන එක ඔබගේ අත්දැකීම තුළම හදාගන්න වෙනවා. ඔබ ඇඳපු චිත්‍රය අනිත් අයට පෙන්වලා අහන්න, පසුබිම මේක හොඳද, මේ මෝස්තරය හොඳද කියලා අම්මා තාත්තා උනත් ඒක කියයි. ලස්සනයි තසුනි චිත්‍රය. අපි පුතේ ඔයාටත් සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔව්, දැන් අපි යනවා වත්තලට. කාමින්දි දුව අවුරුදු 8. ඔන්න කාමින්දි ඔයාගේ චිත්‍රය. ඔව්, මොකද්ද කාමින්දි ඇඳලා තියෙන්නේ? ඔව්, ඔයා ඇඳලා තියෙන්නේ ඔහේ හරි තැනකට ගඟකින් එන වතුර ටික කොහොමද මුහුදට වැටෙන්නේ? ඒ මුහුදට වැටෙන තැන ඔයාගේ කෝණෙන්, ඔයාගේ හිතපු විදියෙන් අවුරුදු 8ක දියණියක් කාමින්දි ඔබ හරියටම මුහුදේ එක තැනකට අර මෝයකටකින් එන වතුර ටික ඔබ හිතපු විදිය තමයි මේ. මේ චිත්‍රය දිහා බලනකොට ගොඩාක් යාළුවන්ට හිතේවි මේක ටිකක් අපූරු චිත්‍රයක් නේද? වතුර වැටෙන තැන මාළු ගොඩාක් බලාගෙන ඉන්නවා. කුරුල්ලෝ රංචු පිටින් පියාඹල යනවා. මං හිතන්නේ විශේෂ තැනක් තමයි මේ චිත්‍රයෙන් ඔබ පෙන්වලා තියෙන්නේ. ලස්සනයි පුතේ චිත්‍රය. කාමින්දි, අපි ඔයාට සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ආයෙත් අපි යනවා වත්තලටම. කවුද මේ චිත්‍රය එවන්නේ? තමිඳු පුතා. ඔන්න තමිඳු
ඔයාට අවුරුදු 10ක් ඔයා ඇඳලා තියෙන කඳු පන්තියක් තියෙනවා ගස්කොලන් තියෙනවා ඉර කඳු මැද්දෙන් බලාගෙන ඉන්නවා හැබැයි අනිත් ඔක්කොම තියෙන මුහුද කියලා තමයි මම හිතන්නේ එක ගඟක් වෙන්නත් පුළුවන් හැබැයි පුතේ වර්ණ දුඹුරු කහ තැඹිලි නිල් කියන වර්ණ ටික විතරක් නිසා මේ චිත්තේ තියෙන අපිට ගැඹුර එහෙම නැත්නම් මෙහි තියෙන විශේෂය දකින්න බෑ තමඳු ඔබේ පාට පෙට්ටියේ තව වර්ණ තිබුණනම් මේ චිත්‍රය තවත් අපූරු චිත්‍රයක් බවට පත් වෙනවා හැබැයි ඒ චිත්‍රයේ ඔබ යම්කිසි අදහසක් හිතාගෙන ඉන්නවා අර ඉර එහෙම එන එකේම හරි ලස්සනයි එනිසා චිත්‍රය තුල එහෙම ලස්සනක් දකින්නවා හැබැයි තව චිත්‍රයක් අඳිනකොට තව තව වර්ණ ටිකක් එකතු කරගත්තා නම් පුතේ තමිඳු චිත්‍රය ඇත්තටම ගොඩක් ලස්සනයි අපි ඔයාට සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා සසින්දු පුතා අවුරුදු 6යි ඔන්න සසින්දුගේ චිත්‍රය තමයි දැන් මේ පෙන්වන්නේ මොකද්ද සසුනි ඇඳලා තියෙන්නේ ඔව් මේක ගමට යන පාර ඒ කියන්නේ ගමකට යන පාර පැහැදිලිව ඇඳලා තියෙනවා මීදුම වගේ ලස්සන නිල් පාටක් අහස පෙන්නවා ගස් කොළන් සතුන් ඉන්න පරිසරයක් තමයි ඇඳලා තියෙන්නේ මේක සත්තුවත් කියන්න බෑ කුකුල්ලු ඉන්නවා තවත් කුරුල්ලු ඉන්නවා තවත් සතුන් කීප දෙනෙක් මෙහි ඉන්න අපූරු හැඩය පෙන්වනවා මං හිතන්නේ ලස්සන චිත්‍රයක් කියලා මට පේනවා ඔබ මේක ඡායාරූපය එහෙම නැත්නම් මේක කැමරා ගත කරනකොට එහි තියෙන ලස්සන පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා කියලා තමයි මට දැනෙන්නේ නැත්නම් පුතේ මේක අපූරු චිත්‍රයක් සසින්දු චිත්‍රය ලස්සනයි පුතේ අපි සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා ඔව් අපි දැන් යනවා මුල් ඒරියාවට අවුරුදු 12ක දුවක් ඉමල්මි ඔන්න ඉමල්මි ඔයාගේ චිත්‍රය අපි පෙන්වනවා පුතේ ඔබ දියසායන් චිත්‍රයක් තමයි ඇඳලා තියෙන්නේ දැන් අපේ පැය මේක ටීවී එකෙන් බලන් ඉන්න දුවල පුතාලට මේ චිත්‍රය දිහා බැලුවම ඔබට දැනෙන්නේ බලන්න මේ මූදේ තියෙන ලස්සන මේක ගඟක් වෙන්න පුළුවන් ඒ ජලය ගලාගෙන යන විදිය දියසායම් මාධ්‍ය චිත්‍රයක් හැටියට ඇය අපූර්ව හැඩ ටිකක් මතු කරලා තිනවා බොහෝ සියුම් තැන් පොඩ පොඩ මතු කරගන්න ගත්ත උත්සාහය පුතේ ඉතාමත් අගෙයි ඉමල්මි මං හිතන්නේ ඔබ දියසායම් අඳින්නේ කොහොමද කියලා කවුරු හරි ගුරුවරයෙක්ගෙන් ඉගෙන ගන්නවත් ඇති. ඉතින් ඒ නිසා ඔබ අවුරුදු 12ක දියණියක් හැටියට ඒක හරියට කරලා තියෙනවා. තව ටිකක් පාට වැඩි කළා මේ චිත්‍රයේ තියෙන මාතෘකාව වෙන චිත්‍රයක් වුණා නම් වෙනස් විදිය හැඩතල ඔබට මතු කරගන්නත් පුළුවන් කියලා මට හිතට දැනෙනවා. මේ ගෙවල් ටික පුතේ හරිම ලස්සනයි. පොඩි සුන්දර පරිසරයක ගති ලක්ෂණ මතු කරලා තියෙනවා අපූර්වයි. ඉමල්මි චිත්‍රය ලස්සනයි පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. අපි යනවා නාවල පිටියට රවින්දු පුතා අවුරුදු 10යි. ඔන්න රවින්දු ඔයාගේ චිත්‍රයත් අපි පෙන්නනවා. මොකද්ද පෙන්වන්නේ? ඔව් පොසොන් කාලේ ඇඳපු චිත්‍රයක්. ඔයාලා දන්නවා දුවල පුතාලා පොසොන් කාලේ චිත්‍රය කියන්නේ මොකද්ද? නේද? අපි දන්නවා මිහිඳු හාමුදුරුවෝගේ කතන්දරේ. එතකොට හිටපු රජතුමා එයා මුවා පස්සේ කොහොමද ගියේ කියන එක තමයි චිත්‍රයක් හැටියට මේ රවින්දු පුතා පෙන්වලා තියෙන්නේ අඹ ගහේ තියෙන හැඩය එතකොට රජතුමා වාඩි වෙලා ඉන්න විදිය දුනු හීතල කොහොමද තියන් ඉන්නේ මිහිඳු හාමුදුරුව වැඩගෙන මේ ඉන්න විදිය මේ හැම දෙයක් තුළම ඔබ යම්කිසි හැඩයක් මතු කරගෙන තියෙනවා ලස්සනයි පුතේ චිත්‍රය අපි සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා පිනිමල් අවුරුදු 11යි අපූරු නමක් ඔන්න පිනිමල් පුතාගේ චිත්‍රය අපි බලනවා අවුරුදු 11ක පුතෙක් පිනිමල් පිනිමල්ගේ චිත්‍රය නම් ඉතාම අපූරුයි අවුරුදු 11ක පුතෙක්ගේ කියලාවත් මට හිතාගන්නට බෑ ඔබ තුල විශේෂමතු හැකියාවක් තියෙන ඕන දියසායම් මාධ්‍යයේ චිත්‍රයක් එතකොට සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ වගේ චිත්‍රයක් අවුරුදු 11ක පුතෙකුට අඳින්න පුළුවන්ද කියලා මේ තියෙන්නේ යම්කිසි ජාතක කතාවක තියෙන සිද්ධියක් කතන්දරයක් නේද අර රත්තරම් පිහාටු තියෙන හංසයාගේ කතාව කියලා තමයි මම හිතන්නේ මට හිතාගන්න බෑ මේ වර්ණ මෙහෙම තවරන්න මේ විදියට ඔබට කියලා දුන්නු ගුරුවරයෙක් ඇති එහෙම නැත්නම් ඔබට කාගේ හරි සහයෝගය ලැබෙන්නේ නැති ඒ තරමට
මේ චිත්‍රය තුළ තියෙන අපූරු බව නිර්මාණාත්මක හැඩ සහ දියසායම් මාධ්‍ය කියන එක භාවිතා කරපු පිළිබඳ පුදුමයකුත් එක්ක ලොකු සතුටක් අපිට තියෙනවා. මේ චිත්‍රය අපේ දුවල පුතාලට බලන්න කියලා මා කියනවා. බලන්න මේ චිත්‍රය ඔබට හිතා ගන්න පුළුවන් ද පිනිමල් අවුරුදු 11යි මේ වගේ චිත්‍රයක තියෙන සාර්ථකත්වය. ලස්සනයි පුතේ සුබ ප්‍රාර්ථනා කියනවා. නවීන් පුතා අවුරුදු 15යි බදුල්ලේ ඉඳලා තමයි මේ චිත්‍රය අපිට නවීන් එවන්නේ. ඔන්න නවීන්ගේ චිත්‍රය නවීන් එවලා තියෙන්නේ මෝස්තරයක්. ඒ මෝස්තරය පුතේ ඔබ දැන් ඉන්න අවධිය වයසත් එක්ක බලනකොට ඉතාමත් හොඳ විදිහේ සිත්තමක්. ඔබේ හිතේන වර්ණවල මේ නෙළුම් පෙතිවල තියෙන අර අඩු වැඩි භාවයන් එතකොට වර්ණ තද වෙන තැන් එතකොට වර්ණ අඩු වෙන තැන් හරි ක්‍රමවේදයකට භාවිත කරලා තියෙනවා. මට හිතෙනවා ටිකක් කළු හෝ දුඹුරු කියන වර්ණ දෙකකුත් මේකට පුතේ එකතු වූවා නම් මේ චිත්‍රය මීට වඩා මෝස්තරය කැපී පේනවා කියා මා සිතනවා. ඇත්තෙම හොඳ චිත්‍රයක්. ඉතාමත් ඉවසීමෙන් ඇඳිය යුතු චිත්‍රයක්. ලස්සනයි පුතේ චිත්‍රය. සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. මදාරා දුව අවුරුදු 8යි රඹුකන ඉඳලා තමයි මදාරා දුව මේ චිත්‍රය වන්නේ. ඔව් මොකද්ද මදාරා එවල තියෙන්නේ? එයාගේ පන්ති කාමරය. එහෙම නැත්නම් ගෙදර තියෙන එයාගේ කාමරය වෙන්න පුළුවන්. එයා පාඩම් කරන්න තමයි සූදානම් වෙන්නේ. වයිට් බෝඩ් එකක් තියෙනවා. පාසලට අධ්‍යාපන අවශ්‍ය සටහන් සමහර චිත්‍ර බිත්තියේ අලවලා තියෙනවා. තමන්ගේ මේසේ තියෙනවා. ටිකක් උනන්දු වෙන දුවෙක්ගේ තියෙන කතන්දරයක් තියෙන්නේ. හැබැයි මට හිතෙනවා චුට්ටක් මේ ඇඳපු පුංචි ගෑනු ළමයාගේ අර හැඩරුව කොණ්ඩේ අර පාසල් නිල ඇඳුම මේක මොන හරි දෙයකින් බලා ගන්නට ඇති. නමුත් කෙසේ වුණත් මේ සිද්ධිය තුළ පුංචි කතන්දරයක් තියෙන වගේ ලක්ෂණයක් තමයි මට දැනෙන්නේ. ලස්සනයි පුතේ මදාරා චිත්‍රය. සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. නිම්සර පුතා අවුරුදු 5යි පාන දුර ඉඳලා අපිට මේ චිත්‍රය ඔන්න නිම්සර ඔයාගේ චිත්‍රය අපි පෙන්වුවා. ඔව් පැස්ටල් මාධ්‍ය චිත්‍රයක් අවුරුදු 5යි. ඉතාම වේගවත් විදියට ඇඳලා තියෙනවා මගේ ගෙදර. අපි දන්නවා පුංචි පුතාලා දුවලා මගේ ගෙදරට තියෙන ලොකු කැමැත්තක්. මගේ ගෙදරට එන්න පාරක් තියෙනවා. ගේ වටේ ලස්සන මල් පිපලා තියෙනවා. ලස්සනට යන බොහෝම තද නිල් පාට වලාකුළු දෙකකුත් ගෙදරට උඩින් තියෙනවා. ගෙදරට උඩින් තියෙන්නේ වලාකුළුයි ඉරයි කුරුල්ලොයි යන එක තමයි. ලොකු ගහකුත් තියෙනවා නේද නිම්සර? ඔබ තිල තියෙන නිවස අවට පරිසරයේ තියෙන දේවල් එකතු කළා එකලස් කළා හිතේ තියන් ඉඳලා ඒ සිතුවිලි චිත්‍රයක් බවට පත් කරනකොට මේ තියෙන ටික ඔක්කොම එකතුනවා. ලස්සනයි පුතේ චිත්‍රය. නිම්සර සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. චතුෂි දුව අවුරුදු 12යි බමුණු ගම ඉඳලා තමයි අපිට මේ චිත්‍රය වන්නේ. ඔන්න චතුෂි ඔයාගේ චිත්‍රය කඳු දෙකකින් මැදින් එන දිය පහරක් දිය දොලක් එහෙම නැත්නම් මේක දිය ඇල්ලකුත් වෙන්න පුළුවන්. ගම මැද්දෙන් යන්නේ ගෙවල් තියෙනවා පුංචි කැලයක් වගේ තියෙනවා කඳු තියෙනවා. සාමාන්‍ය විදිහේ චිත්‍රයක් වුණත් ඔබට මේ රේඛා තුල තියෙනවා යම්කිසි ජීව ගුණයක්. ඒ කියන්නේ දල සැටහනක් විදිහට චිත්‍රය සැලසුම් කරත් ඒ රේඛා තුල යම්කිසි වේගයක් හරි රිද්මයක් තිබෙන බව මට හොඳට පේනවා. ඒ රිද්මය තව පොඩ්ඩක් හැඩ වැඩ දාගත්තා නම් පුතේ චතුසි ඔබට හොඳින් අඳින්න පුළුවන් වර්ණ කරන්න පුළුවන්. ලස්සන චිත්‍රයක් පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. අවුරුදු 12යි මොර පිටියේ ඉඳලා අපිට මේ චිත්‍රය වුණා මුතු. ඔන්න මුතු ඔයාගේ චිත්‍රය. ඔව් ඔබ ඇඳලා තියෙන දියසායම් මාධ්‍ය චිත්‍රයක්. දියසායම් භාවිතා කරලා තියෙනවා. ඊළඟට පැස්ටලුත් භාවිතා කරපු බවක් පේන්න තියෙනවා. අර ගහ ඇඳපු එකට පමණක් දියසායම් මාධ්‍යෙන් ගහේ අතු ඉති සහ කොළ වර්ණ කරගෙන තියෙනවා. අනිත් ඒවා පැස්ටල් මාධ්‍ය චිත්‍රයක්. මෙවැනි චිත්‍රයක් අඳිනකොට පැස්ටල් මාධ්‍යෙන් අඳින ලද කොටස පුතේ අනිවාර්යයෙන්ම අපේ ඇසට නිතティම්ම
කිට්ටු වෙනවා ඇස ළඟට තදින්ම දැනෙනවා අනිත් වර්ණ පොඩ්ඩක් ලා වර්ණ හැටියට තමයි දැනෙන්නේ හැබැයි ඔබට වර්ණ ගලපා ගැනීම මේ සියල්ලම පුළ හැකියාවක් තියෙන බව මුතු හොඳටම පේනවා දුවේ ඒ නිසා ඔබ දියසායම් මාධ්‍ය ටිකක් වැඩිපුර සම්පූර්ණ චිත්‍රයක් බවටම දියසායම් මාධ්‍යෙන් කරනම් මේක ලස්සන චිත්‍රයක් වෙනවා ලස්සන පුතේ චිත්‍රය සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා බිනුරි දුව අවුරුදු 9යි උඩු ගොඩ ඉඳලා තමයි බිනුරි මේ චිත්‍රය වන්නේ ඔන්න බිනුරි ඔයාගේ චිත්‍රය ඔව් එයා ඇඳලා තින්නේ දියසායම් වලින් පින්ස් වලින් ඇඳගෙන තියෙනවා හරිම ලස්සනයි ළමයි ගොඩක් ජලයේ ඉතාම සතුටින් ප්‍රීතිමත්ම ගෙවන පැයක් දෙකක් ගෙවන අපූර්ව තමයි තියෙන්නේ සුන්දර පරිසරයක තියෙන හැඩ දියසායම් මාධ්‍යෙන් බිනිරු පෙන්වලා තියෙනවා අනිත් එක ළමයි වතුරේ පීනනකොට සෙල්ලම් කරනකොට විවිධ ඉරියව් ඔබ හිතපු එක තුල ඔබ ටිකක් එහි චිත්‍රයේ පිළිබඳ හිතපු විදිය ඉතාම නිර්මාණාත්මකයි එක ළමයෙක් එක විදියකට විතරයි ඉන්නේ එක එක්කෙනා විවිධ හැඩ තුල ජලයේ පිහිනමින් සිටිනවා ඊළඟට අවට පරිසරෙත් එහෙමයි දුවේ බිනුරි ලස්සන චිත්‍රයක් අපි වට සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා ඊළඟට නතාරි දුව අවුරුදු 6යි උඩු ගොඩ ඉඳලා අපිට මේ චිත්‍රය වුණා අපි කලින් පෙන්නපු දුවගේ චිත්‍රය ඇඳපු දුවගේ නැගණිය මම හිතන්නේ නතාරි අවුරුදු 6යි උඩු ගොඩ ඉඳලා අපිට එවන චිත්‍රය ඔව් ඇයත් එවැනි කිට්ටුවෙන් යන චිත්‍රයක් තමයි තියෙන්නේ නේද ඇය ඇඳලා තියෙන්නේ කැලයක් ලොකු ගස් පොඩි ගස් ඊළඟට ගෝනු මුව ඊළඟට පුංචි පුංචි සතුන් සමනලු බොහෝමයක් දෙනා එකමුතුවෙන් සහයෝගයෙන් ඉන්න බව තමයි කැලේ පෙන්වන්නේ ඉතක් ටිකක් මේ චිත්‍රය වැඩි ප්‍රකාශනාත්මක ස්වභාවයක් පෙන්වනවා ඒ කියන්නේ විස්තර සහිත චිත්‍රයක් උඩින් සරල ලෙස අපිට බැහැර කළා යන්න බෑ චිත්‍රය ගැන කියනවා නම් බොහෝ දේවල් තියෙනවා ඇය නතාරි මේ කැලේ පොළව අඳින්න පැස්ටල් කූරක් අඳගෙන පොළව එක සැරේට පොළව කියනක පැස්ටල් කූරෙන් මතු කරලා ඊට උඩින් තමයි අනිස් සතුන් ගහකොළ ඇඳලා තින්නේ ලස්සනයි පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා නෙතුනි පුතා අවුරුදු 12යි යක්කල ඉඳලා තමයි මේ චිත්‍රය වනේ නෙතුනි ඔන්න නෙතුනි ඔබේ චිත්‍රය අපි බලනවා මෝස්තරයක් තමයි නෙතුනි පුතා ඇඳලා තියෙන්නේ ලස්සන නිල් පාට මල් කීපයක් කොලේකුත් එක්ක ඇඳලා තියෙනවා කළු පාට පසුබිමක් යොදලා බොහෝ විට මෝස්තරයක් අඳිනකොට පුතේ කළු පාට පසුබිමක් ඇඳොත් එහි තුල තියෙන ආකර්ෂණීය බව නැත්නම් දර්ශනීය බව එහි ගැඹුර ඉතාමත් හොඳින් පේනවා ඔබ මේ චිත්‍රය තුලත් මා දකිනවා ඒක හැබැයි මේ මෝස්තරෙන් දකින්නේ මල් හතරයි අපිට පේන්නේ හැබැයි මෝස්තරය බවට පත් වීමේදී අඳින දේ නැවත නැවත කීප පළකම එක වගේ අඳින්න වෙනවා නේද විවිධ විදියට එතකොට මේකෙදි පුතේ මල මේ තරම් ප්‍රමාණයට ලොකු කරන්න නැතුව තව පොඩ්ඩක් පුංචි කරා නම් අර මෝස්තරය ටිකක් අපේ හිතට වැඩිපුරම දැනෙනවා නේද නිතුන් ලස්සනයි පුතේ චිත්‍රය සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා අදීප පුතා අවුරුදු 9යි මහනුවරේ ඉඳලා තමයි අදීප පුතා මේ චිත්‍රය වන්නේ මෙන්න විශේෂ චිත්‍රයක් මං හිතන්නේ ඉතාම ලස්සනට නිර්මාණය කළද පෞද්ගලික හරි එහෙම නැත්නම් ගමනාගමන මණ්ඩලයට අදාළ බස් රථයක් හරි තමයි මේ අදීප පුතා වර්ණවත් කළ තියෙන්නේ මේ දැන් අනිත් අය අඳින චිත්‍රයකට වඩා වෙනස් විදියේ චිත්‍රයක් එතකොට ඔබ මෙහි තියෙන ජනෙල් එහි දාපු බස් එකකට අර අපි දන්නවා ස්ටිකර් වගේ දේවල් අලවල් තියෙන ඒවා පවා නිර්මාණාත්මක හැඩයකින් ඔබ ඇඳලා තියෙන බස් එකේ අංකය ඊළඟට බස් එකේ උඩට බඩු තියන්න ගියාම යන්න තියෙන යකඩ පඩිපෙළ මේ හැම දෙයක්ම සයිට් කණ්ණාඩි ඉඳලා සියල්ලම පුතේ ඔබ පෙන්වලා තියෙන ඔබ ටිකක් වෙනස් විදියට සමහර දේවල් ගැන හිතන කෙනෙක් සියලුම දේවල් මේ චිත්‍රයට ඔබ එකතු කරගෙන තියෙන බස් එක තිබෙන්න ඕන සියලුම දේවල් ටික ලස්සන විදියට විස්තරාත්මක
විදියට අනිත් දරුවෝ අඳින චිත්‍රවලට වඩා වෙනස් විදියට මාතෘකා හොයන පුතෙක් කියලා තමයි අදීප මට දැනෙන්නේ. ලස්සනයි පුතේ චිත්‍රයේ සුබ ප්‍රාර්ථනා ගෙනේනවා. ඔන්න දිමල්ක පුතා අවුරුදු 8යි බෝගස් කුඹුරේ ඉඳලා තමයි දිමල්ක පුතා මේ චිත්‍රය වන්නේ. ඔන්න දිමල්ක ඔයාගේ චිත්‍රයත් අපි පෙන්නනවා. ඔව් මේ තියෙන්නේ ගඟක් අයිනේ නිසල පරිසරයක් තියෙන ආකාරය. ඒක අපූරුයි. ලොකු ගහක් තියෙනවා. ඒ ලොකු ගහ යට පුංචි පුංචි ගස් පැල හැදිනවා. එහා පැත්තෙන් තියෙනවා ගඟක්. ඒ ගඟ බොහෝම නිසලව ගලාගෙන යනවා. හැබැයි කුරුල්ලෝ මිනිස්සු වෙනත් කිසිම සතෙක් සිවිපාවෙක්වත් පෙන්වන්නේ නැහැ. ඔහුට ඕන කල තුන බොහොම නිහඬ පරිසරයක තියෙන අර අපි දකින පරිසර චිත්‍රයක තියෙන හැඩය. දිමල්ක ඇඳලා තියෙන එවැනි චිත්‍රයක්. ලස්සනයි පුතේ චිත්‍රය. අපි ඔයාට සුබ ප්‍රාර්ථනා කියනවා. නිපුණි දුව අවුරුදු 12යි බද්දගම ඉඳලා තමයි නිපුණි මේ චිත්‍රය වන්නේ. ඔව් ඉහළට අඳින චිත්‍රයක්. මේකත් උඩින් කඩාගෙන හැනෙන දිය ඇල්ලක් තියෙන තැනක අවට පරිසරයේ සස්ත්‍රීකව වැඩුණු ගස් කොළන් ටිකක් කලාත්මක විදියට නිපුණි පෙන්නනවා. අර පඳුරු සහිත ගස්, ඊළඟට ජලය තියෙන ප්‍රදේශයක වැවෙන අර මාන පඳුරු ලොකු කොළ සහිත ගස්, ලා කොළ, තද කොළ, කහ මිශ්‍ර කොළ, තනිකර කොළ පාට, කළු පාට, පුංචි පුංචි කළු ගල් සහ උස ගස්. අපි දන්නවා ජල පෝෂක ප්‍රදේශවල හැදෙන ගස් ඔක්කොම පුතේ ඔබ නිර්මාණය කරලා තියෙනවා. නිපුණිට හොඳට අඳින්න පුළුවන් දුවෙක් කියන එකත් මට හොඳටම තේරෙනවා. ලස්සනයි පුතේ චිත්‍රය. සුබ ප්‍රාර්ථනා ගෙනේනවා. විනුලි දුව අවුරුදු 6යි පන්නේ පිටි ඉඳලා තමයි අපිට මේ චිත්‍රය වන්නේ. ඔන්න විනුලි ඔයාගේ චිත්‍රය. ඔව් අම්මා කෙනෙක් ගමනක් යනවා. එහෙම නැත්නම් කවුරු හරි කාන්තාවක් තමයි. එයා මං හිතන්නේ අඹ ගහක් තමයි මෙතන පෙන්වන්නේ. සමනල්ලු වටේ ඉන්නවා. දැන් අවුරුදු 6ක දුවෙක් කියන්නේ අපි දන්නවා තාම මොන්ටිසෝරි යන වයසේ දියණියක් නේද? එතකොට ඒ අඹ ගහ තියෙනවා. ඊළඟට සමනල්ලු කුරුල්ලෝ මේ යන කාන්තාවගේ පස්සෙන් වටපිටින් ඒ කට්ටිය ගැවසෙන අයුරු සහ නිල් පාට වලාකුළු සහිත පසුබිමක් තමයි තියෙන්නේ. විනුලි මං හිතන්නේ එයා දැකපු එක්ක ඔයාගේ ගෙදර එයාගේ අම්මා එයා දන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. මේක පුතේ තව පොඩ්ඩක් වර්ණවත් කරා නම් හරිම ලස්සනයි. හැබැයි පැන්සලෙන් ඇඳපු ටික ලස්සනයි. අපුරුයි. අපි වාට පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනිනවා. ඔන්න එරමිනියායේ පැත්තට යනවා අවුරුදු 12ක පුතේ. කවුද? සුවහස්. ඔන්න සුවහස් එරමිනියා ඉඳලා අපිට එවපු චිත්‍රය. ඔව් එරමිනියායේ ඉන්නකොට ඔබ දන්නවා පරිසරය කොහොමද කියලා නේද පුතේ? ඔව් කැලෑවක් තමයි ඇඳලා තියෙන්නේ. මේ කැලෑවේ වඳුරන් ඉන්නවා, මූ තවස් සත්තු ඉන්නවා කියන එක තමයි පෙන්වන්නේ. ලස්සනටම මතු කරලා තියෙන්නේ ඒ කැලෑවේ ඉන්න තිබෙන ගස් ටික තමයි වර්ණවත් කරලා තියෙන්නේ. ඔබ නිවැරදි විදිහට අඳින්න ගත්ත උත්සාහය තුළ ඔබ විසින් සොයාගත්ත හැඩ තමයි පුතේ මෙහි මවලා තියෙන්නේ. මම හිතනවා මෙතන කළුගල් පේලියක්ම තියෙනවා. එතකොට කළුගල් පේලියට කොනකට වෙන්න පුංචි දිය ඇල්ලක් ගලාගෙන යනවා. පුංචි නෑ, ලොකු දිය ඇල්ලක්. හැබැයි පුතේ ඔබ දිය ඇල්ල චිත්‍රයේ මුලින්ම කොණින්ම පටන් ගන්න තියෙනවා. හැබැයි අන්තිමටම තමයි මම දැක්කේ දිය ඇල්ලක් තියෙනවා කියලා. එතකොට අර චිත්‍රයේ පටන් ගන්න තැන නිල් පාටින් තියෙනකොට අපිට හිතා ගන්න බෑ. නමුත් මූලික දේවල් ටික පුතේ චිත්‍රයට අවශ්‍ය ඔක්කොම ටික ඔබ සැලසුම් කරන් තියෙනවා. හොඳයි. ලස්සනයි පුතේ. සුබ ප්‍රාර්ථනා ගෙනේනවා. ඔන්න අමාශි දුව අවුරුදු 13යි බෙන්තොට ඉඳලා තමයි අමාශි මේ චිත්‍රය වන්නේ. ඔව් මුවෙක් ඇඳලා තියෙනවා. බොහොම ඉර බැහැල යන අවස්ථාවක බොහොම නිහඬව නිසංසලව තන ගොල්ලකට වෙලා ඉර බැහැල යනකොට කළු පාට අඳුරින් අර සෙවනලෙ සහිත රූපය තමයි අපිට අමාශි දුව පෙන්වන්නේ. නිසංසලව කැලේක විය හැකි සිද්ධියක්. ඉර බැහැල යනකොට මට පේන්නේ ඈත
වැවක් වැනි දෙයක් තමයි තියෙන්නේ. එතකොට මේ ගෝණ හරි මුවා හරි ඇවිල්ලා ඈත බලාගෙන ඉන්නවා. මං හිතන්නේ පුංචි කවියක් වගේ තියෙන චිත්‍රයක්. ලස්සන පරිසරයක සතෙක් ඈත ඉපිට දිහා බලන් ඉන්න දසුන. ලස්සන පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනිනවා. සඳරැස් පුතා අවුරුදු 14යි බෙන්තොට ඉඳලා තමයි සඳරැස් මේ චිත්‍රය පිටවන්නේ. ඔන්න සඳරැස් ඔයාගේ චිත්‍රය. ඔව් එයා ඇඳලා තියෙන්නේ ඔව් බෙත්ලෙහෙමේ කතන්දරේ දෙසැම්බර් මාසෙට එයාලා දකින්න දේ නේද. නත්තලේදී යේසුස් වහන්සේ පුංචි පුතෙක් විදියට උපත ලබන අවස්ථාව ඔහු දැක්ක විදිය තමයි මේ චිත්‍රයෙන් පේන්නේ. මෙහිදී ඔහු අර වඩු මඩුවක ඉපදුනා කියන කතාව, ගව මඩුවක ඉපදුනා කියන කතාව, එහි තියෙන ලී වර්ණ කිරීම ඉතාමත් අපූරි පුතේ. අනිත් පරිසරයේ ඔබ පෙන්නලා තියෙන්නේ අර තනකොළ පිදුරු වගේ කොටසක් තියෙනවා. ඒ ටික සාමාන්‍යයෙන් ලාවර්ණයක් මතු කරලා තියෙන වර්ණ කීපයක තිබුණත් ඔබ මේක යම්කිසි දෙයකින් බලාගෙන අඳින්නේ නැති. නමුත් ඒක හරියට කරපු බවක් පුතේ මා දකිනවා. ලස්සනයි පුතේ සඳරැස් චිත්‍රය. අපි සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. කල්පනී දුව අවුරුදු 8යි පොල්පිති ගම ඉඳලා තමයි මේ චිත්‍රය කල්පනී එවන්නේ. ඔව් මේ ඇඳලා තියෙන්නේ කල්පනී අවුරුදු 8ක දුවක්. මගේ ගෙදර නේද ගස්කොළම් තහිත බොහොම නිසංසලව නිදහස් තැනක මං ගෙදර ඉන්න අපූර්ව දොර ළඟට වෙලා දොර ඇරගෙන බලාගෙන ඉන්නවා කල්පනී. හැබැයි ගේ කිට්ටුව ටිකක් එහායින් පුංචි ගඟක් වගේ ඇලකුත් ඉන්නවා, ඇලේ මාළුත් ඉන්නවා. අපි දකිනවා කල්පනීලා වගේ අවුරුදු 8 වයසේ වගේ දුවල පුතාලා එයාලගේ සුන්දර සීන සිතුවිලි මෙවැනි මාතෘකා තුලින් තමයි සැලසුම් ඉන්නේ. මේ චිත්‍රය තුලත් අර අවශ්‍ය හැමදේම සහිත සිද්ධි මාලාවක් තියෙනවා. සමනල්ලු කුරුල්ලෝ නේද, ඉර පායලා කඳු තියෙනවා. මේ ඔක්කොම පුංචි දරුවන්ගේ සිතුවිලි. හැබැයි පුතේ ලස්සනයි, සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔව් සනුදි දුව අවුරුදු 9යි රත්මලානේ ඉඳලා තමයි සනුදි අපිට මේ චිත්‍රය වනේ. ඔන්න සනුදි ඔයාගේ චිත්‍රය. ඔව් ඇය ඇඳලා තියෙනවා මෝස්තරයක් අවුරුදු 9ක දියණියක්. දැන් අවුරුදු 9ක දියණියක් කිව්වම මේ වගේ මෝස්තරයක් අපිට බලාපොරොත්තු වෙන්න බැරි වුණත් ඇය අපිට එවලා තියෙනවා ඒ වගේ චිත්‍රයක්. මං හිතන්නේ ඇය තුළ සුවිශේෂී හැකියාවක් ඇති. මොකද තද දම් පාට, ලා දම් පාට වගේ මිශ්‍ර කරන්න, ඊළඟට ඒ මලට එකතු කරපු කොළ දෙක ලා කොළ පාට කහ වගේ වර්ණයක් එකතු කරලා කොළේ තියෙන සජීවී හැඩතලය මතු කරගන්න යම්කිසි කෙනෙක්ගේ උපදෙසක් සනුදිට ලැබෙන්නේ නැති චිත්‍ර ලස්සනයි පුතේ, සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔව් මන්ති දුව අවුරුදු 11යි මහරගම ඉඳලා තමයි මන්ති අපිට මේ චිත්‍රය වන්නේ. ඔන්න මන්ති වාගේ චිත්‍රය. ඔව් මොකද්ද මේ චිත්‍රය පෙන්වන්නේ? ගිරා අම්මා කෙනෙක් ගිරා කූඩුවට ගිහිල්ලා අර කූඩුවේ ඉන්නේ චූටි ගිරා පැටියට කෑම ගෙනල්ලා. මේක හරි ලස්සනයි පුතේ. ගහේ කඳ පවා ඔබ හරියටම ගහක තියෙන අර පොත්තක තියෙන දුඹුරු ගතිය පින්නන්න ගත්ත උත්සාහය. අවට පරිසරයේ තියෙන කොළපාට විතරයි ගස් කොළම්. එතකොට ගිරව් දෙන්නාගේ හැඩතලය පුතා පවා පුතේ අර ගිරව් දෙන්නාගේ තියෙන ඇත්තම හැඩය මේ කොළපාට වර්ණය සහ රතුපාට හොටේ ගිරා ඇස් දෙකෙන් පෙන්නනවා. ලස්සන චිත්‍රයක්. අපි අර සුලභව දකින මාතෘකා අතර පුතේ මේ වගේ චිත්‍ර ටිකක් වෙනස්කමක් වෙනස් විදියට දැනෙනවා. ලස්සනයි මන්ති චිත්‍රය, සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. සවීඳු පුතා අවුරුදු 9යි ඕපාත ඉඳලා තමයි සමුදි මේ චිත්‍රයන්නේ. ඔව් ලස්සන චිත්‍රයක්. ඇයි මං ලස්සනයි කියන්නේ? ඔව් හංසය දෙන්නේ, එහෙම නැත්නම් තාරාව දෙන්නේ. ඉතාමත්ම සතුටින් පුංචි පොකුණක පිහිනාගෙන යනවා. නෙළුම් මල් පිපුණු ආකාරයක් තමයි තියෙන්නේ. ඊළඟට ඉතාම දීප්තිමත් වර්ණ, ඉතාම වේගයෙන් ඇඳපු බවක් තමයි තියෙන්නේ. එක හංසෙක් ඉගිලෙන්න බලනවා පොඩ්ඩක් උඩට, අනිත් එක්කෙනා පීනාගෙන එනවා. අර රේඛා කළු පාට රේඛා මහත වුණත් අපේ මේ චිත්‍රය දිහා බැලුවම පුතේ ඒ චිත්‍රයේ තියෙන අර සරල බවත් එක්ක දීප්තිමත් වර්ණ භාවිතා කරලා තියෙනවා. දීප්තිමත් වර්ණ කිව්වම පුංචි දරුවෝ චිත්‍රවලදී ඒ වගේ තද පැහැති වර්ණවලට කැමති.
නේද? අපි චිත්‍ර කලාව ඉගෙන ගන්නකොට අපි දන්නවා තද පැහැති වර්ණ විතරක් නෙවෙයි ලා පැහැති වර්ණ භාවිතා කරන්න ඕනේ ඒ වාඩි වැඩි කරගන්න ඕනේ කොහොමද කියන එක. අනිත් එක මේ ජලය පෙන්නනවා ලා නිල් දම් පාට තද දම් ලා දම් එකතු කරගෙන අර වර්ණ එකතුවෙන් වෙන දේවල් පවා සමිඳි පුතා එකතු කරන් තිනවා. ලස්සනයි පුතේ චිත්‍ර සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. අංජනා දුව අවුරුදු 10යි ඉඹුල් ගස් දෙනියේ ඉඳලා තමයි අපිට මේ චිත්‍රය වෙන්නේ. ඔන්න අංජනා ඔයාගේ චිත්‍රය. ඔව් ගැහණු ළමෙක් පාසල් යන අපූර්ව ගමක යනවා. අවට මල් ගස් බලාගෙන ඉන්නවා. සමනලයෝ පියඹල යනවා. ඒ ගැහණු දරුවා වට පිටින් එහාට මෙහාට යනවා නේද අංජනා අවුරුදු 10ක දුවෙක් හැටියට ටිකක් වෙනස් විදියට හිතලා තියෙනවා පාසල් යන ළමයින්ට හැමෝම කැමතියි වගේ කියන කතාව තමයි ඒර ළමා වියදී ගස් පවා මල් පවා සමනලු පවා ඉර පවා හැමදේම ආදරයෙන් බලනවා කියන එක තමයි මට හිතෙන්නේ ඔයා කියලා තියෙන අංජනාගේ චිත්‍රයෙන් අංජනා චිත්‍රය ලස්සනයි පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනේනවා ඔව් රමිරු පුතා අවුරුදු 7යි ඔන්න කුරුණෑගල ඉඳලා තමයි රමුරු අපිට මේක ඉවන්නේ අවුරුදු 7ක පුතෙක් නේද මොන්ටිසෝරි යනවා ඇති එක්කෝ පාසලකට යන්න ඕන වයස ඔයා ඇඳලා තියෙන මල් පොකුරක් මල් තුනක් සහිත ඉත්තක් මල් ගහක් තමයි ඇඳලා තියෙන්නේ ඒ මල් පෙති එක පෙත්තක් රතු පාට නිල් පාට තව පෙත්තක් කොළ පාට දම් පාට එතකොට වර්ණ කියන එක පාට පෙට්ටිය අපූර්ව විදියට මෙන්න මෙහෙම ගත්තොත් අඳින්න පුළුවන්. මෙහෙමත් මල් තියෙනව නේද? එක මල වුණාට පෙති එක එක පාට මල්. ඒ පුතා එහෙම තමයි රමුරි හිතුවේ. ලස්සන රමුරි චිත්‍රය සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ජලින පුතා අවුරුදු 12යි. ඔන්න කඩවත ඉඳලා තමයි ජලින මේ චිත්‍රය එවන්නේ. මොකද්ද ජලින ඇඳලා තියෙන්නේ? ඔව් රාත්‍රියක් කියලා තමයි පෙන්වන්නේ. රවුමට ඇඳපු චිත්‍රයක්. කළු පාට විතරයි. අඳුර විතරයි. අර හෙවණැල්ලින් අඳින් රාත්‍රියක අඳුර සහිත විදියට නිවසක් තියෙනවා ගහක් තියෙනවා ඊළඟට පොළව කළු පාටෙන් පෙන්වන කොළ නැති බොහොම හුදෙකලා වෙච්ච ගහක කෙනෙක් උන්චිල්ලාවක් පදිමින් ඉන්නවා ලස්සන චිත්‍ර මේවට කවි ලියන්න පුළුවන් වගේ දැන්න චිත්‍ර ගොඩාක් සිද්ධියක් නෑ යම්කිසි දෙයක් යම්කිසි කාලයක සිද්ධ වෙන දෙයක් අර සුන්දර විදියට දකින්න සරල සිද්ධ චිත්‍ර අඳින වගේ අර පාට ගොඩක් අරගෙන නැහැ කළු විතරයි. ඒකෙත් වෙනම එකක් තමයි තියෙන්නේ. එතකොට ජලිනල වගේ දැන් අවුරුදු 12ක් විතරනකොට වෙන වෙන විදියට කොහොමද චිත්‍ර අඳින්නේ කියලා හදා බලනවා. ජලිනගේ චිත්‍රය තුළ මා දකින්නේ ඇයි. ලස්සනයි පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. එසන්දි දුව අවුරුදු 13යි. ඔන්න කඩුවෙල ඉඳලා අපිට චිත්‍රයක් වෙනවා. මොකද්ද එසන්දි ඇඳලා තියෙන්නේ? ටිකක් වෙනස් විදියේ චිත්‍රයක්. ඉර හඳ තියෙනවා අර අපි දකින සාම්ප්‍රදායික මෝස්තර වලට එහෙම නැත්නම් ඔය පිත්තල කැටයම් කලාවේ භාවිතා කරන හැඩතල සහිත ඉරක් සහ හඳක් පෙන්නනවා ඊළඟට කුරුල්ලෙක් එහෙම නැත්නම් මොනරෙක් වගේ කෙනෙක් පෙන්නනවා යම්කිසි සිද්ධියක් මිනිසු දෙන්නෙක් එකතැන යම්කිසි දෙයකට සංකේත කරපු යම්කිසි සිද්ධියක් අර බය ඇඳපු චිත්‍රයක් වගේ තමයි මේ තියෙන එකමුතුකම ලෝකය සමාජය ඒ වගේ දෙයක් ගැන මොන හරි දෙයකට ඇඳපු චිත්‍රයක් තමයි එසන්දි දුව අපිට එවලා තියෙන්නේ. ඔයාට අඳින්න පුළුවන් කියනක පුතේ මේ චිත්‍රයෙන් අපිට දැක ගන්න පුළුවන්. ලස්සනයි පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔව් දැන් අපි ආයේ යනවා කඩවතට අවුරුදු 11ක දුවක් තිසෙනි. ඔන්න තිසෙනි අපිට එවලා තියෙනවා අර වගේ රාත්‍රියක හඳපායා ඇති රාත්‍රියක හඳ කේන්ද්‍ර කරගෙන අර ඡායාරූප ශිල්පියෙක් කැමරාවෙන් ෆොටෝ එකක් ගත්තා වගේ අර කළු පාට ඉත්තක රාත්‍රිය අඳුර නිසා ඒ ගහේ මල් පිපිලා තියෙනවා කළු පාටින් පෙන්වන්නේ වර්ණවත් නැති වුණත් කුරුල්ලෝ දෙන්නේ හුදෙකලාව ඒ ඉත්තක වාඩි වෙලා හඳ දෙස බලාගෙන
සිටින ආකාරය. අපි දන්නවා නූතනයේ බොහෝ අය මේ වගේ චිත්‍ර අඳිනවා. අපි දන්නවා අපිට අන්තර්ජාලයේ බැරුවොත් මෙහෙම චිත්‍ර දකින්න පුළුවන්. ඒක නිසා දුවල පුතාලත් එවැනි චිත්‍රවලට කැමති වෙන එක අරුමයක් නෙවෙයි. ඒකේ වැරද්දක් නෑ. ලස්සනයි පුතේ චිත්‍රයේ සිසෙනි සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔහු අපි දැන් මැනිකින්නේ ඉඳලා චිත්‍රයක් එවන්නේ කවුද? චාතුර්යා දුව. ඔව් පෙර පාසල් යන කෙනෙක්. ඔන්න ඔයා ඇඳලා තියෙනවා. ඔව් අපේ ගෙදර ළඟයි අල්ලපු ගෙදරයි තමයි ඇඳලා තියෙන්නේ. මේකේ විශේෂය තමයි මේලා මට දකින්නවා ගෙවල් දෙකක් ඇඳලා තියෙනවා. අර උඩ දුම් කවුලුවක් තියෙනවා. දුම් කවුළු දෙකෙන්ම දුම් යනවා බොහොම වේගෙන්. ඒ කියන්නේ මෙන්න මේ ගෙවල් දෙකේ මේ වෙලාවේ කෑම බීම හදන වෙලාව වෙන්නේ නැති නේද චාතුර්යා? දුම් ඉතාම වේගෙන් යනවා. මල් පිපිලා තියෙනවා. ඉර පේනවා නේද? සමනළු වෙනවා. ලස්සන චිත්‍රයක් පෙරපාසල් දරුවෙක්ගේ සිතුවිල්ල. ලස්සනයි පුතේ සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔව් මැදවච්චියෙන් අපිට එවනවා අවුරුදු 11 දුවක් හස්නි. ඔන්න හස්නිගේ චිත්‍රය. ඔව් හාවෙක් දිහා බලලා පුංචි දුවක් හාවත් එක්ක කතා කරනවා. ඔව් හාවෙක් නෙමේ පූස්පැටියෙක් කියලා තමයි මං හොඳින් බැලුවම තේරෙන්නේ. ඔබ මොකක් හරි දෙයක් බලාගෙන තමයි පුතේ ඇඳලා තියෙන්නේ. ඒත් දරුවෙක් තව සතෙක් එක්ක මොකක් හරි සංවාදයක යෙදී සිටින අපූර්ව හැඩය තමයි මේ චිත්‍රයෙන් පෙනෙන්නේ. ඔබ චිත්‍රය මොන හරි දෙයක් බලාගෙන ඇඳ බවක් පුතේ හැඟෙනවා. කෙසේ වෙතත් පුතේ චිත්‍රය තුළ මායේ ලස්සන දකිනවා. ලස්සනයි සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. අපි යනවා ආයි අම්පාරට. අවුරුදු 8ක දියණියක්. කවුද නයනි? ඔන්න නයනිගේ චිත්‍රය තමයි මේ පෙන්වන්නේ. ඔව් මුවෙක් තනි වෙලා කැලයක් මැද්දේ ටිකක් බොහෝම අසරණ විදියට ඇවිදිමින් යන අවස්ථාව තමයි නයනි ඇඳලා තියෙන්නේ. ඒක වර්ණවත් භාවයෙන් නැති වුණාට ටිකක් දුඹුරු පැහැයට හුරු විදියට තමයි චිත්‍රය ඇඳලා තියෙන්නේ. චිත්‍රය තුළ දකින්නේ අර වර්ණ ගොඩක් එකතු කරාට වඩා යම්කිසි විදියක චිත්‍රයේ ප්‍රකාශනය තදින් හිතට දැනෙනවා. අසරණ උණු මුවෙක් වගේ තමයි මා දකින්නේ. තමාට එහෙම හිතලා ඇඳෙන්න තද්දුවේ ඒ මුවා ඉතාම අහිංසක විදියට ඇවිදින ආකාරය තමයි මා දකින්නේ. ලස්සන නැයිනි සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. අපිට රත්නපුරේ ඉඳලා අවුරුදු 6ක පුතෙක් මේ චිත්‍රය වුණා හිමරු. ඔන්න හිමරු ඔයාගේ චිත්‍රය කැලයක් ඇඳලා තියෙන්නේ දියසායම් මාධ්‍යෙන්. ගහේ කඳ අතු ඉති කොළ ඉතාම වේගින් පින්සල මෙහෙවලා තිනෝ. ඒ වේගය තුළ පුතේ ඒ සජීව බව හොඳටම මට පේනවා. ගහේ අතිවිල ගහේ කඳ පවා යම්කිසි විදියට අපි ඇත්තටම දකින ගහක තියෙන හැඩ තල මතු වෙලා පේනවා. ලස්සනයි හිමුරු. අපි සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔව් නවෝද්‍යා දුව අවුරුදු 10යි. කුණ්ඩසාලේ ඉඳලා තමයි අපිට මේ චිත්‍රය වන්නේ. ඔව් නවෝද්‍යා පෙන්වන්නේ ශ්‍රී දළදා මාලිගාවේ අපි දකින හැඩ තලය. එහි තියෙන කහ වර්ණය, අර රම් පැහැය, උඩවත්ත කැලය, ඊළඟට අර අපි දකින තාප්පෙට අදාළව සැලසුම් කරපු හැඩ, මේ හැම දෙයක් තුළම දුවේ ඒ විශේෂිත වූ හැඩතලය. ඔබ හරියට මතු කරගන්න ගත්ත උත්සාහය හොඳින් පේනවා. ඊළඟට පොළවේ අර තියෙන තාරපාර, එහෙම නැත්නම් ඒ කාපට් පාර පවා ඔබ හොඳින්ම ඇඳලා තියෙනවා. මං හිතන්නේ අනිත් අය බොහෝ වෙලාවට අඳින්නේ නැති මාතෘකාවක් තුළ ඔබ ඒක ඔබගේ හැකියාව පෙන්වන්න ගත්ත උත්සාහයක්. ලස්සන පුතේ නවෝද්‍යා සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. ඔබේ චිත්‍රය රටටම පෙන්වන්න. ඔබ වයස අවුරුදු 18ට අඩු නම් A4 ප්‍රමාණයේ කොලයක චිත්‍රයක් ඇඳ ඔබේ ඡායාරූපයක් සමග නම වයස පදිංචි ප්‍රදේශයේ සඳහන් කර 076 266 9898ට WhatsApp කරන්න. අපේ පැය සිකුරාදා සවස 5ට. ඔබේ චිත්‍රයත් සමග හමු වෙමු ලබන සිකුරාදා සවස 5ට. Thank you.